මේ වීඩියෝ එකෙන් කතා කරමු. අපිට හැමතැනකටම වගේ YouTube වලට නැත්නම් වෙන මොකක් හරි දෙයකට අවශ්‍ය වෙනවා අනිවාර්යයෙන්ම ලෝගෝ එකක්. ඉතින් ඒ ලෝගෝ එකක් කොහොමද හදන්නේ කියලා මේ වීඩියෝ එකෙන් කතා කරමු. යමු වීඩියෝ එකට. අපි මුලින්ම අපේ browser එක open කරගමු. ඉතින් මොනවා browser එක? ඒක search කරන්න. free logo maker කියලා type කරන්න. ඉතින් ඊට පස්සේ logos හදන්න පුළුවන් sites ගණනාවක් වලට මේ විදිහට එනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ logos ගොඩක් තියෙන තැනකින් කොහොමද logo එකක් හදන්නේ කියලා. ඉතින් එතන logos ගොඩක් තියෙනවා. ඒ තමයි design EVO free logo maker කියන site එක. ඉතින් මේ site එකේ link එක මම description එකේ දාලා තියන්නම්. මේකට කියන්නේ design EVO කියලා. ඉතින් designevo.com කියන වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාලටත් ඔයාලගේ logo එක මෙන්න මේ වගේ හදා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මෙන්න මේ make a logo කියන එක ක්ලික් කරමු නැත්නම් මේක පුළුවන්. ඉතින් මේක ක්ලික් කරමු. දෙකක් ඕන එකක් කරන්න. දැන් ඔයාලට තියනවා ඔයාලගේ කැටගරි එක තෝරගන්න. ඉතින් කැටගරි එක තෝරද්දි ඔයාලට කැමති කැටගරි එකක් තෝරන්න. ඔයාලට කියන්නේ ඔයාලගේ කැටගරි එක. ඉතින් මම දැන් මෙතන තියෙන logo එකක් තෝරගන්නවා. මේක හදන්න. ඉතින් අපි තෝරගමු ටිකක් light සාමාන්‍ය logo එකක්. ඉතින් මම මේ logo එක තෝරගන්නවා. දැන් මෙතන customize කියන එක ක්ලික් කරන්න. දැන් අපි අපිට අවශ්‍ය විදිහට logo එක design කරගමු. ඉතින් මේ text එක edit කරන්න ඕනේ නම් මේ විදිහට double click කරන්න. ඊට පස්සේ මේ ටික මකලා මෙන්න මේකත් මකන්න. මේ විදිහට මකලා දාන්න. දැන් අපි මෙන්න මේ විදිහට type කරමු. මගේ channel එකේ නම මම දැන් type කරනවා. ඉතින් capital වලින් තමයි මේකේ වදින්නේ. ඔයාලට පේනවා මේ design එකට ලස්සනට එක ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් පොඩ්ඩක් අපි උස්සමු. ඉතින් ඔය විදිහට තමයි basic logo එකක් design කරගන්නේ. ඉතින් ඔයාලට තවත් ටිකක් advanced විදිහට design කරන්න ඕනේ නම් මෙතන shapes, එතකොට background colors ඔය වගේ ඒවා තියෙනවා. ඉතින් මේවා දාලා බලන්න පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් මේකට ගැලපෙන්නේ ටිකක් මේ වගේ පාටක්. මොකද මේක කැපී පේන්නවන හින්දා මේ ටෙක්ස්ට් එකයි මේ මැස්සයි ටික කැපී පේන්න ඕන හින්දා සුදු පාට නැත්නම් ඔය වගේ පාටක් තමයි මේකට ගැලපෙන්නේ. නිල් පාටත් ලස්සනයි. කොහොම හරි ඔයාලට ෂේප් එකක් ඇඩ් කරගන්න ඕනේ නම් මෙන්න මේ වගේ එකක් මෙහෙම ක්ලික් කරන්න. දැන් අපි ටෙක්ස්ට් එක සිලෙක්ට් කරා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක අවශ්‍ය විදියට resize කරගන්න ඕනේ නම් මෙහෙම කරන්න පුළුවන්. දැන් පුළුවන් resize කරන්න. ඉතින් මේ විදියට පුළුවන් ඔයාලට ඒකක් කරලා බලන්න.
මේ විදියට ඔයාලට කැමති විදියට ඒ ලස්සනට ඒක කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙන්න මේක අපිට පොඩ්ඩක් දැන් රීසයිස් කරගන්න වෙනවා. ඒකට පොඩ්ඩක් අපි මේක ලොකු කරගමු. ඊට පස්සේ මෙන්න මේ විදියට රීසයිස් කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේනවා ලස්සනට අපි මේ ලෝගෝ එක හැදුවා. මේ වගේ ලෝගෝස් වලටත් හදා ගන්න පුළුවන් ඔයාලා කැමති ඩිසයින් එක තෝරලා. ඉතින් අයිකන් එකක් ඇඩ් කරගන්න ඕනේ නම් මේ අයිකන් කියන එක සිලෙක්ට් කරලා දැන් මේ YouTube අයිකන් එක වගේ එකක් ඕනේ නම් මේක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ යනවා ඒ YouTube කියන අයිකන් එක ඇතුළට ගිහින් ඒකේ ඒගොල්ලෝ දීලා තියෙන එක පාටවල් මේ විදියට අයිකන්ස් එනවා. ඉතින් ඔයාලට කැමති එකක් මෙතනින් තෝරගන්න. දැන් මේක ඕනේ නම් මේ විදියට එහෙම drag drop කරනවා වගේ එහෙම කරන්න පුළුවන්. මම දැන් මේක delete කරනවා. ඉතින් ටෙක්ස්ට් එකක් ඇඩ් කරනවා නම් add a slogan කියන එක මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් ඔයාලට පේනවා එතකොට ඩබල් ක්ලික් කරන්න කියනවා ඒ ටෙක්ස්ට් එක එඩිට් කරන්න. ඉතින් ඩබල් ක්ලික් කරපුවාම අපිට ඒක අවශ්‍ය විදිහට එඩිට් කරන්න පුළුවන්. මම දැන් මේ ටෙක්ස්ට් එක delete කරනවා. delete බටන් එක press කරලා. ඉතින් ඔය විදිහට ආර්ට්ස් ඕන නම් ඒ වගේ දැන් මේකක් ගත්තොත් ඔන්න ඔය විදිහට ටිකක් ලස්සනට ටෙක්ස්ට් එක එනවා. ඉතින් ඒකත් ඔයාලට ඩබල් ක්ලික් කරලා නැත්නම් වන් ක්ලික් එකකින් එඩිට් කරන්න. එතකොට මේක රීසයිස් කරන්න ඔය විදිහට එහෙම කරන්න පුළුවන්. ඊට පස්සේ මේක ඕන නැත්නම් ඒ කියන්නේ delete කරන්න ඕන නම් delete බටන් එක press කරන්න. හරියට මෙන්න මේ වගේ. දැන් මේ ලෝගෝ එක අපි මේ විදිහට ෆිනිෂ් කරගමු. දැන් මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ නම් මෙතන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ යනවා මේක බයි කරන්න තියෙන එකක්. ඉතින් මේ ඇප් එක නෙමෙයි මේ සයිට් එකේ හදන ලෝගෝස් ඔයාලට බයි කරන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මම ඔයාලට කියලා දෙන්න සරල ක්‍රමයක්. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ විදිහට ඩිසයින් කරගන්න ලෝගෝ එක ඔයාලට ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා මේ විදිහට කරන්න නැතුව මෙන්න මේ විදිහට ස්පින් ස්නිප් එකක් නැත්නම් ස්ක්‍රීන් ෂොට් එකක් අරගන්න. ඔයාලා දන්නවා ඇති මෙතන එහෙම ක්ලික් කරලා මේ විදිහට අවශ්‍ය තැන සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඒ ස්ක්‍රීන් ෂොට් එක අරගන්න. ඊළඟට මම දැන් ඔයාලට කියලා දෙන්නම් තව සයිට් එකක්. ඒ සයිට් එකෙත් අපිට ලෝගෝස් ෆ්‍රී ගන්න පුළුවන්. දැන් මේක ෆ්‍රී ගන්න බැරි වුණාට තව සයිට්ස් තියෙනවා ඒවල ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් මගේ ලෝගෝ එකත් මම මේ සයිට් එකෙන් නෙමෙයි හැදුවේ. මේ සයිට් එකෙන් හදපු ලෝගෝ එකක් තමයි pcgeek channel එක. ඉතින් මේ සයිට් එකෙන් මම හැදුවේ pcgeek channel එකට ලෝගෝ එක. ඉතින් දැන් අපි පොඩ්ඩක් මෙතන සර්ච් කරමු free logo මේක කියලා. ඉතින් එහෙම පොඩ්ඩක් සර්ච් කරාම එනවා එක සයිට්. ඉතින් මේ freelogodesign.org කියන එකෙනුත් මම ලෝගෝස් හදනවා. ඒ සයිට් එකේ link එකක් description එකේ තියෙනවා. මෙන්න මේක logomaker.com කියන සයිට් එකෙන් තමයි මම මගේ ලෝගෝ එකත් හැදුවේ. දැන් මේ විදිහට ඔයාලට කැමති ටෙක්ස්ට් එකක් දෙන්න GH gaming කියලා මම කලින් දීලා තිබ්බ එක තමයි මේ සේව් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේක ලෝගෝ කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ලෝගෝ titles ටික තෝරන්න කියනවා. ඉතින් මම මෙතන තෝරනවා මෙන්න මේ වගේ එකක්. ඊළඟ ෆ්‍රන්ට් එකේ කියන්නේ ටෙක්ස්ට් එකේ මොඩල් එකේ වගේ එක එන්න ඕන විදිය. ඉතින් මම මේක තෝරනවා.
ඊට වඩා හොඳයි කියලා හිතුණා මට මේක. ඉතින් ඔයාලට ඔක්කොම උනත් තෝරන්න පුළුවන්. මම එකක් තෝරනවා. ඉතින් දැන් මේ විදිහටද එන්න ඕනේ ඔයාලගේ ටෙක්ස්ට් එක නැත්නම් මේ විදිහටද ඒ වගේ එක විදිහ වලට ඔයාලගේ ටෙක්ස්ට් එක එන්න ඕනේ නේද? ඒ කියන්නේ ලේඅවුට් ඒක ඔයාලට මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. මම සිලෙක්ට් කරන්නේ මේක. ඊට පස්සේ next කරන්න. හරි. දැන් මේ විදිහට logos වගේක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනින් මම දැන් තෝරගන්නවා GH gaming කියන එකට. ටිකක් මෙන්න මේ වගේ එකක් මම තෝරගන්නවා. ඉතින් මගේ logo එකෙත් මේ වගේ ටිකක් තිබ්බා. දැන් ඔයාලට පේන අපේ logo එක පේන විදිහ. දැන් මෙතන ටෙක්ස්ට් එක එඩිට් කරන්න ඕනේ නම් මේ විදිහට ඩබල් ක්ලික් කරන්න පුළුවන්. දැන් මේක පොඩ්ඩක් මේවා වෙලා තියෙන්නේ. මේ විදිහට පුළුවන් ඒක එඩිට් කරන්න. ඉතින් මේ add text කියන එකෙන් අපිට තව ටෙක්ස්ට් එකක් මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට මම මේක දැන් delete button එක ක්ලික් කරලා delete කරනවා. ඉතින් මේක වලට delete කරන්න ඕනේ නම් delete button එක ක්ලික් කරන්න. එහෙම නැත්නම් right click කරලා ඉතින් plus icon එකයි ring icon එකෙන් මේක ලොකු පොඩි කරන්න පුළුවන්. දැන් ඔයාලට මේ slogan එක delete කරන්න ඕනේ නම් slogan එක text එක delete කරන්න ඕනේ නම් delete button එක සහ backspace එකෙන් delete කරන්න බෑ. ඉතින් ඒකට මේ කති replace කරන්න. එතකොට මේ විදිහට delete වෙනවා. දැන් මෙතන edit කරන්න ඕනේ නම් double click කරන්න. ඊට පස්සේ ඔයාලට කැමති විදිහට text එක edit කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ logo මේක පාවිච්චි කරන්නේ. ඉතින් ඊළඟට අපිට පුළුවන් ද මේක account එකක් නැත්නම් login වෙලා ඒ විදිහට logo එක save කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මොකොත් watermarks නැතුව email password ඔක්කොම දීලා save කරගන්න. නැත්නම් account එකක් හදලම ඒ වැඩේ කරන්න පුළුවන්. දැන් ඊළඟට යමු තව site එකක් තියෙනවා logos හදන්න. ඉතින් ඒ site එකෙන් තමයි මාත් logos හදන්නේ සමහර ඒවා. ඒ site එක තමයි freelogodesign.org කියන site එක. logodesign.org මේක. ඉතින් මේ හැම site එකේම link එක මම description එකේ දාලා තියන්නම් නැත්නම් ඔයාලට මේක හොයන්න ගියොත් ගොඩක් වෙලා යනවා. ඉතින් මේකේ logos මම සහතිකව කියනවා මේ හැම එකක්ම වගේ ඔයාලට download කරගන්න පුළුවන්. මොකද මම logos ගොඩක් මේකෙන් හදනවා. සාපේක්ෂව ගත්තොත් අරගෙන අනිත් site වලින් මම logos වැඩිම හදන්නේ. ඉතින් මම මෙන්න මේ site දෙක cursor එක දිහා බැලුවොත් මේ site දෙක තෝරාගත්තේ මම ඒකේ logos හදලා තියෙන හින්දා මේ දෙකෙන්. හරි මේකෙත් ඉතින් අපි තෝරගමු අපේ category එක. category එක විදිහට මම technology තෝරගන්නවා. ඔයාලා cooking කරනවා නම් ඒක නැත්තම් ස්පෝර්ට්ස් නම් ඒක නැත්තම් සිකියුරිටි ඔය විදිහට ඔයාලගේ කැටගරි එක තෝරගන්න පුළුවන්. ඉතින් මම එන්න මේක මගේ ඊමේල් වලට භාවිතා කරනවා මේ logo එක. ඉතින් මේකේ logos වර්ග ගණනාවක් තියෙනවා.
ඉතින් අපි තෝරගමු ටිකක් ඩිජිටල් මෙන්න මේ වගේ එකක්. මේක තෝරගමු. හරි. ඒකට යන්න කලින් දැන් මේ විදිහට මම පොඩ්ඩක් මේ වගේ එකක් choose කියන එක ක්ලික් කරන්න. ඉතින් ওই විදිහට පුළුවන් අපිට මේකට enter වෙන්න. දැන් ඊළඟට මේක ටෙක්ස්ට් එක එඩිට් කරන්න ඕනේ නම් ඩබල් ක්ලික් කරන්න. නැත්නම් වන් ක්ලික් එකක් පොඩ්ඩක් මෙතන මෙහෙම ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ මෙතන ටෙක්ස්ට් කියලා තියෙනවා. ඉතින් එතනින් තමයි මේකේ ටෙක්ස්ට් එක එඩිට් කරන්නේ. නැත්නම් මෙතනින් අපිට ටෙක්ස්ට් එක එඩිට් කරන්න බෑ. මෙන්න මෙතනින් තමයි අපිට ටෙක්ස්ට් එක මකලා මේ විදිහට අපිට කැමති එකක් දාන්න පුළුවන්. දැන් ඊළඟට මේකේ ටෙක්ස්ට් එකේ විදිය වෙනස් කරගන්න ඕනේ නම් ඔයාලට ඒකත් කරගන්න පුළුවන්. මෙතන තියෙන මේ බටන්ස් වලින් මේක රීසයිස් කරගන්න ඕනේ නම් මේ විදියට ඔයාලට පුළුවන් ඒකත් රීසයිස් කරගන්න. ඊට පස්සේ මේ විදියට ගානට ඒක ඇඩ් කරන්න. ඊළඟට මේක ඩිලීට් කරන්න ඕනේ නම් මෙහෙම සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඩිලීට් එක ප්‍රෙස් කරන්න. ඔච්චරයි. දැන් ඊළඟට මේක මෙහෙම ඔයාලා දැන් මේක කරන වෙලාවෙදී මේ විදියට ඒගොල්ලන්ගේ watermarks තිබ්බට බය වෙන්න එපා. ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරන්න. ඔයාලගේ logo එක හදලා ඉවර වුණාට පස්සේ ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ free download කියන එක මෙන්න මේක. resolution එක පොඩ්ඩක් අඩුයි. ප්‍රශ්නයක් නැහැ, අපිට ඒක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන download තැන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ first name සහ last first name එක සහ email එක ලබා දෙන්න. ඉතින් මම මේ විදිහට අපේ contact email එක ලබා දෙනවා. ඊට පස්සේ download my logo කියන තැන ක්ලික් කරන්න. ඔයාලට මේක account එකක් හදා ගන්න ඕන නම් create my account කියන තැන ක්ලික් කරලා ඒ විදිහට ඔයාලගේ account එක හදා ගන්න පුළුවන්. දැන් මෙතන අපි ක්ලික් කරමු. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මේක download වුණා png එකක් විදිහට. ඉතින් ඔයාලට website එකක් හදා ගන්න ඕන නම් මේ විදිහට create my website කියන එක ක්ලික් කරලා ඒ විදිහට ඔයාලට download ඔයාලට website එකක් හදා ගන්න ඕන නම් ඒකකුත් හදා ගන්න පුළුවන්. දැන් ඊළඟට අපි mail එකක් මෙතන දැම්මා මේක download කරන්න කලින්. ඉතින් ඒ mail එකට ඔයාලට එනවා message එකක් මගේ මෙන්න මේ logo එක download කරන්න ready කියලා. ඉතින් මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එක දැම්මම subscribe කරන්න. මේ වගේ තවත් interesting video එකකින් හම්බෙනතුරු ඔයාලට සුබ දවසක්.